තෙරුවන් සරණයි සියලු දෙනාටම විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපයේ සමග ඔබ රැඳී ඉන්නේ. අකුසල මූල සහ ත්‍රිවිධ දුෂ්චරිතය මේක මිනිස්යන්ට බොහොම සුපුරුදු ධර්මයක්. ප්‍රත්‍යඥ සත්වයන් හැටියට ජීවත් වෙනකොට අකුසල මූලයන් නිරන්තරයෙන් බලපවත්වනවා. අකුසල මූලයන් එක්ක ත්‍රිවිධ දුෂ්චරිතයට සත්වයන් පෙළඹෙනවා. හැබැයි අපිට ධර්ම මාර්ගයෙන් හම්බ වෙන්නේ අකුසල මූලයන් වෙනුවට කුසල මූලයන් කොහොමද ශක්තිමත් කරගන්නේ? ඒ වගේම මේ කුසල මූලයන් පාදක කරගෙන සුචරිත ධර්මයන් කොහොමද තමන්ගේ ජීවිතවලට ඒකාබද්ධ කරගන්නේ? සුචරිත ධර්මයන් කොහොමද වඩා ගන්න කියන කාරණාව. මේ අකුසල මූල සහ අකුසලයනුත් එහෙම නැත්නම් දුෂ්චරිතයන් පිළිබඳවත් කුසල මූල සහ සුචරිතය පිළිබඳවත් අපි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් අදත් සුපුරුදු පරිදි මේ සාකච්ඡා මණ්ඩපයට වැඩම කොට සිටිනවා ලබනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති කොත්මලේ කුමාරකස්සප පඬිතු හාමුදුරන් වහන්සේ අපි තාමත් ගෞරවයෙන් හාමුදුරන් වහන්සේ පිළිඅර ගන්නවා. ත්‍රිවන් සරණයි කස්සප හාමුදුරන්. අකුසල මූලයන් සහ කුසල මූලයන් පිළිබඳව අපි දැන් සති දෙක තුනක් තිස්සේ සාකච්ඡා කරනවා. මෙහි මූලික වශයෙන් හැඳින්වීම කරා විවිධ පැතිකඩ ඔස්සේ. එක පැත්තකින් අභිධර්මානුකූලව කොහොමද මේ අකුසල මූලයන් විග්‍රහ කරගන්නේ? කුසල මූලයන් කොහොමද විග්‍රහ කරගන්නේ? ඒ වගේම සාමාන්‍ය ජීවිතේ කොහොමද මේක යෙදෙන්නේ? විවිධ පැතිකඩ ඔස්සේ මේ ගැන සාකච්ඡා කළා. මේ මූලික වශයෙන් මේ පිළිබඳව හඳුන්වා දී තිබෙන නිසා අද ටිකක් එහයින් පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. කසප හඳුරන්නේ සාමාන්‍යයෙන් ධර්මයේ පිළිබඳ උවමනාවක් තියෙන උදවිය. මේ අකුසල මූලයන් දුරු කරන්නට ඕන කියන හැඟීමක් ඇති කරගන්න. හැබැයි ධර්මයක් නොදන්න, විශේෂයෙන් සද්ධර්මයේ නොදන්න කෙනෙකුට මේ අකුසල මූල කියන්නේ මොනවද? මේවා දුරු කළ යුතුද? ඒ ගැන කිසිම හැඟීමක් ඇති වෙන්නේ නැහැ. එතකොට සත්වයන්ට සිදුවන මහාම අනර්ථය සිද්ධ වෙන්නේ අකුසල මූලයන් කරන කොටගෙන බව අපිට බුදු දේශනාව තුළින් පැහැදිලි. ඉතින් මේසා මහා අනර්ථයක් ජීවිතවලට එද්දී අනන්ත සංසාර ගමනක් සැරිසරන්නට සිද්ධ වෙලා තියෙන්නේ අකුසල මූලයන් නිසා. ඇයි ඒක මිනිස්සුන්ට නොවැටහෙන්නේ? ඇයි මිනිස්සුන් මේක තේරුම් අරගන්න බැරි? මේ තරම් ආදීනව ගෙන දෙන්න ධර්මයක් තමන්ගේම චිත්තසංතානය තුළ තිබියදීත් ඇයි මේක වටහා ගන්න බැරි? අපි එතනින් පටන් ගමු. තෙරුවන් සරණයි සියලු දෙනාටම. අකුසලය කියන එක අපි කාගේ ජීවිතවලට හැම කාලෙකදීම අනර්ථය කියන දෙයම ගෙනාවත් බොහෝ දෙනෙක් ඒ අකුසලයන් තුළින් මිදෙන්නට කල්පනා කරන්නේ නැහැ. අකුසලයන් තුළම වාසය කරනවා. ඒකට හේතුව තමයි මිනිස්සු හැමදාම හිතන විදිහ අනුව, මිනිස්සු හැමදාම ලෝකයේ දිහා දකින ක්‍රමවේදය අනුව මිනිස්සුන්ට යහපතක් වෙනවා කියලා පේන්නේ අකුසලයේ තුලින්. කුසලයේ පිළිබඳව අමුතුවෙන් උත්සාහවත් විය යුතුයි. මොකද ලෝකේ පැවැත්ම හැදිලා තියෙන අකුසලයේ මත නිසා. කුසලයක් කරන්න ගියාම මේක අමුතුවෙන් හිතලා කරන්නට ඕනේ. හැබැයි අකුසලය කියන එක ස්වභාවිකවම ඒ ආකාරයට ඒ පැත්තට නැමිලම හිත පවතිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන එක වෙලාවකදී අර පහලට යම් සැඩපහරක් ගලාගෙන යනකොට මේ සැඩපහර දෙපස තියෙන තනකොළ ගස්, උබුස් තන, මේක එක තන වර්ග තියෙන ඒවා මේ ඔක්කොම මේ ඒ සැඩපහර ගලාගෙන යන දිහාවට නැමිලා තියෙනවා. ඔක්කොම ඒ පැත්තට තමයි හැරෙන්නේ. අන්න ඒ වගේ මේ සිතේ හටගන්න ස්වභාවය අනුව ඒ හිත නිරන්තරයෙන්ම ඒ පැත්තට තමයි පුද්ගලයාගේ ක්‍රියාකාරීත්වය පවතින්නේ. කාලාන්තරයක් තිස්සේ ප්‍රවාහයක් විදිහට අකුසලයේම ඇසුරු කරලා අකුසලයේ පැත්තෙම හිත පුරුදු කරලා තියෙන නිසා අර උපදින සිත් ඊට පස්සේ ඉපදුනත් નિરાයාසයෙන්ම අකුසලයට බරව අකුසලයට යොමු වී තමයි උපදින්නේ. ඒ නිසා මිනිස්සු ගොඩක් වෙලාවට ලෝභය මුල් කරගෙන ජීවත් වෙනවා. මිනිස්සුන්ට තේරෙන්නේ දැනෙන්නේ හැම වෙලාවකදීම ලෝකයේ ආස කරන දේවල් අපි ඔක්කොම ලං කරගත්තාම අපිට සතුට ලැබෙනවා කියලා. ඒ දේවල් ලබා ගැනීම සඳහා ලං කර ගැනීම සඳහා මහන්සි වෙනවා, උත්සාහවත් වෙනවා. ඊට පස්සේ අකමැති දේත් එක්ක ගැටීම තමයි මිනිස්සුන්ගේ සාමාන්‍ය ස්වභාවික ප්‍රතික්‍රියාව බවට පත් වෙන්නේ. ඒ දේවල් දුරු කරන්න එක්ක මානසිකව ඒ දේවල් අත්හරින්න එක්ක කායිකව ඒ දේවල් දුරු කරන්න උත්සාහවත් වෙනවා. තමන් කැමති විදිහට දේවල් නොවෙනකොට ඒක කෙසේ හෝ තමන් කැමති දෙයක් බවට පරිවර්තනය කර ගැනීම සඳහා කටයුතු සම්පාදනය කරගන්නවා. ඒකට දැන් සමහර වෙලාවට
අපි ගන්න එදිනෙදා ක්‍රියාමාර්ග තුල පවා අපි කොච්චර දුරට අකුසලයේ කියන දේ සාධාරණීකරණය කරනවද? දැන් අර අපි හිතුවොත් එහෙම දැන් ළමයට ගහන්න නැතුව හදන්න බෑ. ළමයෙකුට ගහන්න නැතුව හදන්න බෑ. අපි ළමයට ගහන්න ඕනේ. ඊට පස්සේ ගහලා තමයි අපිට ළමයා හදා ගන්න වෙන්නේ. ඊට පස්සේ ලෝකේ සමාජයෙන් එන අසාධාරණකම් හමුවේ අපි අසාධාරණයට විරුද්ධව නැගිටින්න ඕනේ. අර දෂ්ට නොකලත් කවන්න පෙනේ හරි පොඩ්ඩක් පුප්පන්න ඕන කියලා අදහසක් තියෙනවා. පුප්පන්න ඕන කියලා ඒක සාධාරණීකරණය කරගන්න. අපි කොහොම හරි මේකට විරුද්ධව මේ නැගී සිටින්න ඕනේ. මේ වලට විරුද්ධව අපි පෙනී සිටින්න ඕනේ. සමාජ අසාධාරණයට විරුද්ධව. එතකොට ඒ අසාධාරණයට විරුද්ධව පෙනී සිටිනවා කියන එක අර නිසි පරිදි කරනවා නෙමේ. වැඩි පිරිසක් බොහොම අකුසලයෙන් යුක්තව ඒ දේවල් සිද්ධ කරනවා. දැන් ඒක සාධාරණීකරණය කරනවානේ මනස හැම වෙලාවකදීම. එහෙම නැති වුණොත් එහෙම අර ඒක නිකම් මේ නිවටකමක් හැටියට දකිනවා. ඒ විදිහට තමන්ගේ මනස මෙහෙව ගන්න බැරි වුණොත් එහෙම ඒ වෙනුවෙන් නැගී සිටින්න බැරි වුණොත් එහෙම ඒක නිවටකමක් හැටියට. එතකොට හරි නිවට නොවන ගතිය තමයි ද්වේෂයෙන් යුක්තව බොහොම මේ වෛරයෙන් කටයුතු කරන එක. ඒක තමයි ශ්‍රේෂ්ඨත්වයේ හැටියට මිනිස්සු හිතන්න පුරුදු වෙලා ඉන්නේ. ඒකට අන්නේ හිත තමන්ගේ හිත තමාත් නොදැනීම ලෝකයේ තුල අකුසල මූලධර්මයන් ඔස්සේ තමයි නියාමනය වෙන්නේ. ඒ කියන්නේ ලෞකික පැවැත්ම බොහෝ දෙනෙක් ගොඩනගාගෙන තියෙන්නේ මෙන්න මේ ලෝභ ද්වේෂ මෝහ කියන අකුසල මූලයේ මත. નિરાයාසයෙන්ම මිනිස්සු ඒ හේතුවෙන් අර අකුසලයට බරව අකුසලයට නැමිලා වාසය කරනවා. ඉතින් එහෙම ඉන්නකොට අලුතෙන් හිතලා තමයි කුසලයක් කරන්න ඕනේ. දේවල් අපි එකතු කරගන්න කැමතියි, අපි සන්තකේ තියාගන්න කැමතියි. ඒකට අතහරින්න අපි අකමැති. ඒ කියන්නේ දැන් මේ අකුසල මූලයන් හා ඒ නිෂ්ක්‍රිත ධර්ම තමයි තමන්ගේ ජීවිතයේ හැටියට හම්බ වෙන්නේ. තමන්ගේ ජීවිතයේ හැටියට හම්බ වෙන්නේ. සාර්ථක ජීවිතයක් කියන තැන අපිට හම්බ වෙන්නේ හැම වෙලාවකදීම අකුසල් මූලයන්ගෙන් තමන්ගේ ජීවිතය ගොඩනගාගත්ත තැනක තමයි අපිට ඒක හම්බ වෙන්නේ. ඒකට අර චරිතයක් විදිහට ಗುಣධර්ම පූර්ණණය කරලා අලෝභ ද්වේෂ සමෝහයන් තුළ තමන්ගේ ජීවිතයේ සාර්ථකව ගොඩනගාගත්ත තැන බොහොම සාර්ථක ජීවිතයක් මිනිස්සු දකින්නට වඩා බොහොම සාර්ථක ජීවිතයක් කියලා මිනිස්සු දකින්නේ අර අකුසල මූලයන් තුළ ගොඩනගාගත්ත ජීවිත තමයි හරි සාර්ථකයි, හරි දියුණුයි, හරි හොඳයි කියලා මිනිස්සු දකින්න පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒක තමයි අකුසලයේ නියෝජනය කියලා කියන්නේ. ඒ සමස්ත සමාජයේටම මේ අකුසල මූලය තමයි බලපාන්නේ. මේ අකුසල මූලයන් අනුව තමයි අද දවසේදී සමාජ නියෝජනය සිද්ධ වෙන්නේ. බුදුරජාණන් වහන්සේ අකුසල මූලයෙන් හානියක් වෙනවා කියලා යමක් දේශනා කරා නම් ඒ හානිය කවදාවත් අපිට නිවැරදි කරගන්න බෑ. අපි යන විදිය නිවැරදි කරගන්නේ නැතිව. අපි අකුසලයේ තුල නම් ඉන්නේ. ඒ අකුසලයේ තුල වාසය කිරීම නිසා ඒක එයා මෙලවත් දුකසේ වාසය කරන්නෙක් බවට පත් වෙනවා, පරලොවත් දුකසේ වාසය කරන්නෙක් බවට පත් වෙනවා. ඒක එයා දුකසේ වාසය කිරීම කියන එක කොහොමත් එයාට උරුමකම් කියනවා අර අකුසලයේ තුල වාසය කිරීම නිසා. දැන් උදාහරණයක් හැටියට කිව්වොත් මේ දවස්වල මිනිස්සු ගොඩක් වෙලාවට මුහුණ පාන අපි කවුරුත් මුහුණ පාන සිද්ධියක් තමයි පාරක යන්න ගියත් තෙල් පොලිමක ඉන්න වෙනවා, නැතිනම් ගෙදර කටයුතු වලට පවා පොලිමකට ඉන්න වෙනවා, අත්‍යවශ්‍ය දේවල් හොයාගන්න ගියත්. ඒකට මිනිස්සු සමහර වෙලාවට මේක ඉන්නකොට මිනිස්සු බොහොම ද්වේෂයෙන්, තරහෙන් බැන මේ දේවල් වලට බොහොම වෛරයෙන් කටයුතු කරනවා. සමහර වෙලාවට මේ ඒ තමන් වගේම ඉන්න අසරණ අනිත් මිනිස්සුන්ටත් පීඩා වෙන පරිදි හැසිරීම අපි දකිනවා. ඒකට මේ දේවල් දකිනකොට හිතෙන දේ තමයි අකුසලයේ කොච්චර මිනිස්සු සාධාරණීකරණය කරගන්නවද. දැන් පොලිමේ ඉඳලා තරහෙන් කටයුතු කළා කියලා වැඩිපුර තෙල් ටිකක් ගහලා ගෙදර යවන්නෙත් නැහැ, කල්ලාතුව තෙල් දෙන්නෙත් නැහැ. මෙයා ටිකක් තරහේ ප්‍රමාණයට අනුව තෙල් බෙදන්නේ නැහැනේ කවුරුත්. හැබැයි එයා තරහෙනුත් පිච්චි ඉඳලා. ඒ කියන්නේ මෙලවත් එයා දුකසේ වාසය කරලා තියෙනවා. ඊට පස්සේ ඒ හේතු කරගෙන රැස් කරගන්න වචී කම්ම, මනෝ කම්ම, කාය කර්ම ආදී තුල රැස් කරගන්න අකුසලයේ නිසා යාට පරලොවත් දුකසේ වාසය කරන්න හේතු හදා ගන්නවා. හැබැයි ඒකට සාර්ථකව කෙනෙකුට මුහුණ දෙන්න පුළුවන්කම තියනවා. දැන් එයාට යම්කිසි අවකාශයක් සැලසෙනවා නම් ඒ අපහසුතාව මගහැරවා ගැනීම සඳහා ඔහු ඒ අවශ්‍ය වෙලාවෙදී ඔහුගේ ඉදිරිපත් වීම ද්වේෂයෙන් හිත පුරව ගන්න නැතුව කරන එක ඔහුගේ බුද්ධිමත්කම. ඒ වගේම අර පොලිමක ඉන්න වෙන අවස්ථාවක් වුණත් එයාට පුළුවන් නම් ධර්මයේ පුරුදු කරමින් ඒ වෙලාවෙ ඉන්න එයා තමන්ගේ හිත ඒ වෙලාවෙදිත් පුච්ච ගන්නේ නැතිව ඒ කාලයත් බොහොම අර්ථාන්විත දෙයකට යොදාගෙන යම් කටයුත්තක් කළා තියෙනවා. හැබැයි මිනිස්සු ගොඩක් දෙනෙක්
ධර්මයේ පිළිබඳව අවබෝධයක් නැති, ගැඹුරු අවබෝධයක් නැති බොහෝ දෙනෙක් ඒ අවස්ථාවේදීත් හිතන්නේ අර අකුසලයේ පැත්තෙම තමයි ඒකට විසඳුමක් හොයාගන්න පුළුවන් කියලා හිතන්නේ. ඉතින් ඇත්තටම ඒකෙන් තමන්ගේ ජීවිතේට ඒකට ඒ ප්‍රශ්නෙට විසඳුමක් ලැබිලත් නැහැ. හැබැයි ඒ ලැබිලා නැතුව වුණත් මිනිස්සු බොහොම රුචිකත්වයෙන් අකුසලයේ තුල රැඳී සිටින බව අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේක තමයි අකුසල මූලයන් තුළ තමයි මේ සමාජයේ දැක්ම ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය තුළ හික්මෙන පිරිසක් වෙනකොට ඒ අය තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්නේ කුසල මූලයන් තුළ මිසක අකුසල මූලයන් තුළ නෙමෙයි. දැන් කුසල මූලයන් තුළ ජීවත් වෙන කෙනෙකුට හිතෙන්න පුළුවන් ලාභ ප්‍රයෝජන සඳහා කටයුතු කරන්නේ නැද්ද? ඒ අය ලාභ උපදවන්නේ නැති අයද? ඒ වගේම ඒ අයට යම්කිසි සමාජ අකටයුතුකම් වෙනකොට ඒකට ප්‍රතිවිරුද්ධව ඒ අය කටයුතු සිදු නොකළ යුතුද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. දැන් ධර්මයේ තුල ඉන්න කෙනෙකුට උනත් කරන්න පුළුවන් විදි තියෙනවා, කරන ආකාරයන් තියෙනවා. ඒකට අවශ්‍ය වෙන්නේ දැනුම, හිතේ පාලනය කර ගැනීම. මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. බුද්ධිමතා ආවේගයන්ට හිතට ඇතිවෙන අකුසල මූලයන්ගෙන් ඇතිවෙන සංකල්පයන්ට වහල් නොවි එයා බොහොම දුරදක්නා නුවණින් යුක්තව කටයුතු කරනවා. අර ළඟ දකින්න කෙනෙක් නෙමෙයි එයා. එයා බොහොම දුරදක්නා කෙනෙක් බවට පත් වෙනවා. ඊට පස්සේ එයා කටයුතු කරන්නේ හැම වෙලාවකදීම ලෞකික පැවැත්මත් ඒ වගේම ලෝකෝත්තර ධර්මයේ පිළිබඳවත් තියෙන අවබෝධඥානෙ උපදවගෙන. ඒ කෙනාගේ දැක්ම බවට පත් වෙන්නේ කුසල මූලයන්. හිත පිළිබඳව අවධානයෙන් පසු වෙන යා අලෝභය, අද්වේෂය, අමෝහය කියන මේ කුසල මූලයන් පිළිබඳව වඩාත් සැලකිල්ලක් දක්වනවා. එතකොට ලෞකික ජීවිතයේ පිළිබඳව එයා කිසියම් අපේක්ෂාවක් නැතිව නෙමෙයි. දැන් අනේ පිඬු සිටුතුමා, විශාකා මහ උපාසිකාව, තවත් බොහෝ එදා සමාජය තුල හිටපු ප්‍රධාන ව්‍යාපාරික ක්ෂේත්‍රයේහි චරිත කොහොමද වාසය කළේ කියන එක අපට දකින්න පුළුවන්කම ලැබුණා. ඒකට ඒ අය මාර්ගඵලලාභී ඇත්තෝ වෙලා, මාර්ගඵලලාභී උත්තමයෝ වෙලා ඒ අය තමන්ගේ ජීවිතය සාර්ථකව ගත කරගෙන ගියා. එතකොට මේ ජීවිතය සාර්ථකව ගත කරගෙන ගියේ කුසල මූලිකව වුණත් ලෞකික ජීවිතය අරගෙන යන්න පුළුවන්කම තියෙනවා. එතකොට අර මේ කෝටි 7න් කෝටි 5ක් ආර්ය ශ්‍රාවකයෝ හිටියා. එතකොට ඒ කෝටි 5ක් සමාජය තුල හිටපු ආර්ය ශ්‍රාවකයෝ ඉන්නකොට ඒ අය කුසල මූල කරගෙන තමයි තමන්ගේ ජීවිතය පවත්වාගෙන ගියේ වැඩි කොටහසක්. ඒ නිසා තමයි ලිඳක් ළඟට කට්ටිය එකතු වුණා ධර්මයේ පිළිබඳව සාකච්ඡා කළේ. එතකොට මේ සමාජය සුවපත් සමාජයක් වෙනවා. ඒ සමාජ ජීවත් වෙන මිනිස්සුන්ගේ හිත හැම වෙලාවකදීම සතුටින් පිරීලා තියෙනවා. තරහෙන් පීඩා වුණ මනසකට වැඩිය සතුටින් ධර්මානුකූලව තමන්ගේ මනස නිවාගත්ත සමාජයක් බොහොම සුවදායකයි. මොකද මේ මිනිස්සුන්ට ගොඩාක් දේවල් නැති වුණත් මේ මිනිස්සු මානසික සතුට තුළ වාසය කරන අය බවට පත් වෙනවා. අද ගොඩාක් දේවල් ලබා ගන්න ගියත් අපිට මානසික සතුට කියන දේ අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. ඇයි? අකුසල මූලයන් තුළ ජීවිතේ ගොඩනැගීම නිසා. අන්න ඒ අපි අද දවසේදී මේ සමාජ නියෝජනය කුසලයෙන් අකුසලයට ගිහිල්ලා තියෙන තැනකදී අපි බුද්ධිමත් වුණොත් අපේ සමාජ නියෝජනය ආපහු අකුසලයෙන් කුසලයේ පැත්තට නැඹුරු කරගන්න පුළුවන්කම ලැබේවි. ඒකෙන් ඉස්සෙල්ලාම සුවපත් වෙන්නේ තමන්ව. තමන් සුවපත් වෙන්න පටන් ගත්තාම ඒක සමස්ත සමාජයේම සුවපත් වෙන තැනට අරගෙන යන්න පුළුවන්කමක් ලැබෙනවා. එතකොට ඒකෙදි කියන්නේ යම් කිසි විදිහකින් රටේ තියෙන ප්‍රශ්න විසඳා ගැනීම සඳහා ඔබ ඉදිරිපත් විය යුතු තැන ඉදිරිපත් වෙන්න එපා කියන දේ එහෙම නෙමෙයි. ඒක බොහොම වැරදි විදියට ගන්න එපා. දැන් මම අහන්නම හිටියේ කස්සප හඳුරන්නේ. දැන් කෙනෙකුට පුළුවන් ගෑස් පෝලමේ ඉඳගෙනත් ධර්මයක් මෙනෙහි කරමින් මෛත්‍රී භාවනාව කරගෙන ඉන්න පුළුවන්. සමස්ත සත්වයන් කෙරෙහි මෙත් කරුණා මුදිතා උපේක්ෂා සිතවිල්ලකින් ඉන්න පුළුවන්. හැබැයි කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙම ඉන්න තිබුණා දැහැමි රජවරු මිනිසුන් ගැන සානුකම්පිතව හිතන යුගයක නම්. දැන් මේ වගේ යුගයකදී එහෙම හිටියොත් පාලකයන් විසින් Tamanගේ වැරදි තීරණ දිගටම ගෙනියයි නේද? සමාජයට පිහිටක් නැති වෙයි නේද? එතකොට කොහොමද පාලකයන්ව හදාගන්නේ? මෙහෙම ගැටලුවක් එන්න පුළුවන් නේද? ඇත්තටම එතනදී අපි බොහොම අවබෝධයෙන් කටයුතු කළ යුතු සංවේදී ස්ථානයක් නේ. දැන් පාලකයෝ හදනවා කියන තැන අපි කොච්චර තරහෙන් ආවේගයෙන් කෑ ගැහුවත් කටයුතු කළත් ඒකට විසඳුමක් ලැබෙන්නේ නැහැ. හැබැයි යම් වෙලාවක අපිට අවස්ථාවක් සැලසෙනවානේ. දැන් පාලකයෝ පත් කරන්නේ ජනතාවනේ.
එතකොට අවස්ථාවක් සැලසෙනවානේ නිවැරදි පාලකයෝ පත් කරන්න ක්‍රමවේදයක් හදාගන්න. අන්න ඒ වෙනුවෙන් ඒ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙන්න. ඒ වගේම සමහර විටක අපි හිතමුකෝ ඒ පාලකයෝ පත් කරගන්න ක්‍රමවේදය වෙනස් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා කියලා. එතකොට සමාජයක් විදිහට හැමෝම ඒ වෙනුවෙන් හඬක් නගන්න. හැබැයි හඬ නගන්නේ අර පුද්ගලයන් පිළිබඳව ඇති කරගත්තු ද්වේෂයෙන් වෛරය පරිමහ ගැනීමේ අදහසක් ඇතිව නෙමෙයි යම්කිසි නිවැරදි සත්‍ය වූ ප්‍රතිපත්තියක් පදනම් කරගෙන තමයි මේ හඬ නැගීම සිද්ධ කරන්නේ. මෙන්න මේ විදිහේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්නේ. එතකොට මේ විදිහේ ප්‍රතිපත්තියකට රට අරගෙන යන්න. එතකොට ඉල්ලන්න දෙයක් තියෙනවා. මිනිස්සුන්ට පෙනී සිටින්න දෙයක් තියෙනවා. ඒ වෙනුවෙන් තමයි මිනිස්සු එතකොට පෙනී සිටින්නේ සහ කටයුතු කරන්නේ. එතකොට අර ඒ විදිහට ප්‍රශ්න දිහා බුද්ධිමත්ව බලාගෙන යන මිනිස්සයා කොයි වෙලාවකවත් ගිහිල්ලා ගෙවල් කඩලා තව මිනිස්සෙකුට ගහලා තව මිනිස්සෙකුට බැනලා ඊට පස්සේ එහෙමත් නැතිනම් මේ සියලුම අර ලෙඩ වෙච්ච දරුවෙක්වත් බලා ගන්න යන්න නැති වෙන විදිහට පහරවල් වහලා ඒ විදිහේ අමනෝඥ තැන්වලට මිනිස්සුපත් වෙන්නේ නැහැ. මොකද මිනිස්සු දන්නවා ක්‍රියාත්මක විය යුතු විදිහ මොකක්ද කියලා. මොකද දැන් අපි කොච්චර තරහෙන් හිත පුරෝගෙන කෑ ගැහුවත් ක්‍රමේ වෙනස් වෙන්නේ අපිට ඒකට උත්සාහවත් විය යුතු වෙලාවේදී අපි උත්සාහවත් වෙන්නේ නැති. ඒ හින්දා අපි ඒක කළ යුතු ක්‍රමවේදයට කරන්න ඕනේ. කළ යුතු නම්. එතකොට ඒක කළ යුතු විදිහට අපේ හිත පුච්ච ගන්න නැතුව අපිට කරන්න පුළුවන්කම තියෙනවා. හිත ද්වේෂයෙන් පුරවගන්නේ නැතිව අපිට ඒක කරන්න පුළුවන්කම තියෙනවා. ඒක කරන්න පුළුවන්කම තියෙන්නේ අපි වරද්දගත්ත තැන් ටික නිවැරදි කරලා එක්ක පාලකයෝ පත් කරගන්න ක්‍රමවේදය වෙනස් කරන තැනකට පෙනී සිටින්න පුළුවන්. යම් ප්‍රතිපත්තියක් වෙනුවෙන් අපිට ඉදිරිපත් වෙන්න පුළුවන්. එතකොට අපි යන්නේ කෙනෙක් ගැන තරහෙන් නෙමෙයි මේ ක්‍රමය වෙනස් වෙන්න ඕන කියන තැනින්. අන්න ඒ වගේ තැනකින් ගිහිල්ලා අපිට පුළුවන් ඒක සංස්ථාපනය කරගන්න. ඒකේ වරදක් නැහැ. හැබැයි ධර්මානුකූලව මේ කතා කරනකොට මේ ප්‍රශ්න දිහා බලනකොට මෙතනදී වරදක් කියලා කියන්නේ තමන්ගේ හිත බොහොම තරහෙන් ආවේගයෙන් පුරවගෙන යනකොට ඒ මනුස්සයාට බලන්න පුළුවන් කමක් නැහැ. දුර පේන්නේ නැහැ. කුද්ධෝ කුත්තං නජානාති කුද්ධෝ කුත්තං නපස්සති කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. තරහෙන් අභිභූත වුණ මනුස්සයා කිපුණු මනුස්සයා කුත්තං නජානාති. මේ මනුස්සයාට මොකක්වත් හරියට දැනගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. කුද්ධං නපස්සති. ඒ කෙනාට ඒක හරියට විනිශ්චය කරගන්න පුළුවන් කමකුත් නෑ. එයා ආවේගයකට යටත් වෙලා ඉවරයි. ඒක යටතේ තමයි එයා කල්පනා කරන්නේ. එයාගේ වචනේ යන්නේ ඒක යටතේ. සමහර වෙලාවට මිනිස්සු කොච්චර ඉන්නවද ඒ වචන ටික කටින් ගිලිහුණු වචන ටික ආපහු හදාගන්න විදිහක් නැතිව තමන්ගෙන් වෙච්ච ක්‍රියාව ආපහු අනිත් පැත්තට හරව ගන්න විදිහක් නැතුව කොච්චර මිනිස්සු ලත වෙනවද දෙයක් කිව්වහම කළාම ඊට කිව්වට පස්සේ කළාට පස්සේ. එතකොට අන්න ඒ විදිහට වෙන්නේ නැතුව අපිට පුළුවන් අපේ හිත සංයමයෙන් යුක්තව සකස් කර ගැනීම තුළ තමනුත් නිවිලා නිවීමෙන් යුක්තව තමන්ගේ ඉලක්ක සාධනය කර ගැනීම පිණිස ගමන් කරන්න පුළුවන්කම තියෙනවා. උත්සාහය අතහරින්න කියන දේ නෙමෙයි මේ ශාසනයේදී කතා කරන්නේ. යම් ධාර්මික සමාජයක් ගොඩනැගීමේදී ඔබ ඉස්සෙල්ලා ධාර්මික වෙලා තියෙන්නට ඕනේ. ඔබ ධාර්මික වුණොත් ඔබ තුලින් තව ධාර්මික කෙනෙක් ඔබ පත් කරයි. හැබැයි ඔබ අධාර්මික නම් ඔබ තුලින් පත්වන ඊළඟ පාලන තන්ත්‍රය වෙන්නේ තවත් අධාර්මික පිරිසක්. ඒ වගේම කසපහඳුනේ ආවේගශීලීව කටයුතු කරන්න ගියාම අර දුර දක්නා නුවණ නිතින්ම එක අයින් වෙලා යනවා. ඒක සාමාන්‍ය ස්වභාවයක්. කෙනෙකුට ආවේගයක් ඇති වුණාම දුර දකින්න පුළුවන් කමක් නැහැ. එතකොට අර ජාතික ආගමික සතුරන්ට ඒක හොඳ අවස්ථාවක් සැලසෙනවා. ඊටාම හොඳ තෝතැන්නක් බවට පත් වෙනවා ඒ අයට මේක විනාශ කරන්න. මොකද දුර නොබලන පිරිසක් ඉන්නේ. දුර නොබලන පිරිසක් ඉන්නකොට බොහොම ලේසියෙන් අරගෙන යන්න පුළුවන්. කියන්නේ දැන් අන්ධ පිරිසක් හිටියොත් එහෙම ඔක්කොම අන්ධ පිරිසක් නම් ඉන්නේ අර කපටි මිනිස්සෙකුට මේ කට්ටිය මුණ ගැහුනොත් එයාට ඕන තැනට අරගෙන යන්න පුළුවන් මේ කට්ටිය. එයාට අවශ්‍ය පරිදි පාලනය කරන්න පුළුවන්. දැන් සමාජය සමස්ත සමාජයේ ද්වේෂයෙන් අන්ධ වුණාට පස්සේ ඒක අන්ධභාවයක්ම තමයි. තරහෙන් අන්ධ වෙලා ඉන්නේ. එයාට මොකුත් දැනගන්න බෑ, මොකුත් දුර දකින්නේ නැහැ. එතකොට ඊටාම පැත්තකට වෙලා කල්පනාකාරීව ඉන්න කපටිකමෙන් දුර දක්නා බව සකස් කරගන්න හදන මිනිස්සෙකුට පුළුවන් අර අන්ධ පිරිසට කන වැල අල්ලගෙන ගිහිල්ලා විනාශය කරා පමුණවන්නට. ඒක හින්දා සමස්ත රටක් විනාශ කරන්න පුළුවන්කම තියෙන දෙයක්. පුද්ගල විනාශය විතරක් නෙමෙයි සමස්ත රටක් විනාශය කරා පමුණවන්න පුළුවන්කම තියෙන දෙයක් තමයි ද්වේෂය කියලා කියන්නේ. ඒ වගේම තමයි ලෝභය කියලා කියන්නේ. මේ අකුසල මූලයන්ගේ පැවැත්ම අපි ගත්තාම ඒක
පුද්ගලයෙක් විශාල වශයෙන් මෙලව දුකට සහ පරලොව දුකට ඇදලා දානවා වගේම රටක් ජාතියක් විනාශ කරන්නට පවා සමර්ථ වන බොහොම භයානක දෙයක් තමයි ලෝභ ද්වේෂ මෝහ කියන මේ අකුසල. ඒ වගේම කසපාඳුන සමාජ වශයෙන් ගත්තම ඉතා වැදගත් කාරණාවක් මේ නායකත්වය කියන එක. නායකත්වයේ විසින් තමයි සමාජය ගෙන යන්නේ. එතකොට වැරදි නායකත්වයක් නිර්මාණය වීමට කොහොමද මේ ලෝභ ද්වේෂ මෝහයන්ගේ පිටු බලය වෙන්නේ? ඒ වගේම මිනිස්සෙක් තමගේ නායකයා සොයා ගන්නවා කියනකොට කොහොමද ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කළ යුතු වෙන්නේ? ඇත්තටම වැරදි නායකත්වයක් පත් වෙන්නේ නැතිනම් වැරදි නායකත්වයක් ගොඩනගෙන්නේ වැරදි මතවාද බහුල වුණ සමාජයක. එතකොට එකෙන් මිනිස්සුන්ට නිවැරදි දේ හරියට මිනිස්සුන්ගේ ඔළුවේ කටයුතු කරන්නේ නැති වෙනකොට ඒ සෑම අවස්ථාවකදීම මිනිස්සු වැරදි තැනක හිට ගන්නවා. වැරදි තැනක හිට ගන්නකොට මිනිස්සුන්ට රුචිකත්වයේ දක්වන්නේ හැම වෙලාවකදීම වැරදි දේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අජ්ජාවසේන සත්තා සංසන්දන්ති සමෙන්ති කියලා. අදහස් වශයෙන් තමයි මිනිස්සු සැසඳෙන්නේ සහ එකතු වෙන්නේ. ඒකට අදහස් වශයෙන් මිනිස්සු ගැළපෙනවා, සැසඳෙනවා, එකතු වෙනවා. ඉතින් හොරු අතර පාලකෙක් හැටියට තව හොරෙක්පත් වෙයි මිසක කොයි වෙලාවකවත් සිල්වත් උපාසකෙක් හොරෙක් මේ උපාසකෙක්පත් වෙන්නේ නැහැ හොරුන්ගේ නායකයා විදිහට. ඒ වගේම තමයි උපාසකයෝ පිරිසක් අතර කවදාවත් හොරෙක්ව 나යකයා කරගන්නේ නැහැ. තවත් උපාසකයෙක්ම උපාසකයන් අතර නායකයෙක් බවට පත් වේ. මොකද ඒ සමාජය තුළ තන හැදෙන්නේ, තන රැඳෙන්නේ හැම වෙලාවකදීම ඒ සමාජය තුළ නියෝජනය කරන ඒ චරිතයක්ම තමයි එතෙන්ට එන්නේ. ඒකට අපේ සමාජය සමස්ත සමාජය මේකට පොදු කුල කියන්නේ බලපාන්නේ ප්‍රධාන වශයෙන්ම දැන් හොඳ අය නැතුව නෙමෙයි සමාජයේ හොඳ පුද්ගලයෝ ඉන්නවා. හැබැයි පොදු සමාජය තමයි බලපාන්නේ. ඒ නිසා අපිට මේ ප්‍රශ්නය ගැන කතා කරන්න වෙන්නේ අකුසලයේ ගැන කතා කළත් පොදුවේ කතා කරන්නට වෙන්නේ. ඒකට දැන් පොදු සමාජය තුළ හැම වෙලාවකදීම මිනිස්සු කුසලයට වැඩිය අකුසලයට තමයි නැඹුරුව ඉන්නේ. ලෝභයෙන් තමන්ගේ ස්වార్థය සඳහා තම ලාභය වෙනුවෙන් ඕනම දෙයක් සිදු කරනවා. එතකොට තමන්ගේ ලාභ ප්‍රයෝජන තකා ඕනෑම දෙයක් සිදු කරන්න පුළුවන් සමාජයක අර අකුසලයේ පදනම් කරගත්ත චරිතයක් නායකයෙක් හැටියට කරන්නේ අර ලෝභය තුලින් දේවල් හොයාගෙන යන මිනිස්සුන්ට ඒකට අවශ්‍ය ආහාර ටිකක් දෙනවා. ද්වේෂයෙන් හොයාගෙන යන මිනිස්සෙකුට ඒකට අවශ්‍ය ආහාර ටිකක් දෙනවා. එතකොට දැන් අර නායකයා හැටියට තෝරගන්නේ කවුද? අර ලෝභයෙන් වැහිලා කටයුතු කරපු මිනිස්සු තවත් ලෝභය බලවත් මිනිස්සෙක් නායකයා හැටියට පත් කරගන්නවා. ද්වේෂයෙන් යුක්තව කටයුතු කරන මිනිස්සු ද්වේෂයෙන් වැඩි පුද්ගලයෙක් නායකයා බවට පත් කරගන්නවා. අන්තිමේටම තමන්ගේ තියෙන ලෝභයෙහි ප්‍රතිඵලය තමයි තමන්ගේ නායකයා අධික ලෝභයෙක් බවට පත්වීම. ඒ හින්දා දැන් අපි හිතන ක්‍රමය වෙනස් වුණොත් අපි අකුසල මූලයන්ගෙන් කුසලයේ පැත්තට මාරු වුණොත් ඔබටම තේරුම් ගන්න පුළුවන් වෙයි අපි පත් කරගන්න පාලකයෝ කෙබඳු පාලකයන්ද අපි පත් කරගෙන තියෙන්නේ කියලා. එතකොට ඒ පිළිබඳව ඔබට નિરાයාසයෙන්ම ගැටීමකින් තොරව කල යුතු දේ පිළිබඳව වටහා ගන්න පුළුවන් කමක් ලැබෙයි. ඔබ අකුසල මූලයන්ගෙන් කුසල මූලයන්ට මාරු වුණා. ඒ හින්දා අපි තේරුම් ගන්නට ඕන දේ තමයි සමාජ නායකත්වය කියන දේ අද ගොඩනැගිලා තියෙන දේශපාලන නායකත්වයන් හෝ වේවා බොහෝ නායකත්වයන් ගොඩනැගීමෙහි මූල ධර්මයේ බවට පත් වෙලා තියෙන්නේ ඔබේ හිතේ තියෙන ලෝභ ද්වේෂ මෝහ කියන අකුසල ටිකම තමයි. එතනින් ඔබ පුද්ගල సంతානය වෙනස් කරගත්තොත් ඔබට පුළුවන්කම තියෙයි ඊළඟ සැරේ වෙනකොටවත් නැතිනම් අනාගත කාලයක වෙනකොටවත් ඔබට මේ තියෙන ක්‍රමය වෙනස් කරලා ධාර්මික කෙනෙක්පත් කරගන්න පුළුවන්කම ලැබෙයි. ඒ නිසා ධාර්මික සමාජයක නම් අපිට ලෝභ ද්වේෂ මෝහ කියන අකුසලයන් නැතුව කුසලයේ තුල ඉන්න පුළුවන්කම තිබුණා. අද තියෙන්නේ අධාර්මික සමාජයක්නේ. අධාර්මික පාලකයෝනේ ඉන්නේ. ඒ නිසා අපිට මේ ලෝභ ද්වේෂ මෝහ වලින් කටයුතු කරන්න වෙනවා කියන එක සාධාරණ පිළිතුරක් නෙමෙයි. මොකද ඒ ඔබේ හිතේ හටගන්න ලෝභ ද්වේෂ මෝහ සහගත සිතුවිලි නිසා පීඩාවටපත් වෙන්නේ, දුකටපත් වෙන්නේ, සංසාර දුකට හිමිකම් කියන්නට සිද්ධ වෙන්නේ ඒ පාලකයන්ට නෙමෙයි ඔබට. ඒක ඔබ තනියම මුහුණ දෙන්නට සිද්ධ වෙන දෙයක්. ඔක්කොම එකතු වෙලා කර්ම කළාට තනියෙන් තමයි ඒකේ විපාක විඳින්න සිද්ධ වෙන්නේ. ඒක තමයි පළවෙනි කාරණාව. ඊට පස්සේ අනිත් එක තමයි ඔබ අද දවසේදී වෙනස් වුණොත් කොහොම හරි අකුසලයේ පැත්තෙන් කුසලයේ පැත්තට
අකුසලයේ තුල රැඳිලා ඉන්නේ නැතුව කුසලයේ පැත්තට වෙනස් වුණොත් ඔබේ කැමැත්ත දෙන නායකයා, ඔබ කැමති ඔබ රුචි කරන නායකයා කුසලමය පදනමක් මත ඉන්න නායකයෙක් බවට පත් වෙයි. ඒ හින්දා වෙනස් කරගන්න ඕන ඉස්සෙල්ලම ඔබේ හිත පැත්තේ තියෙන දේවල් ටික මිසක වෙනත් දෙයක් නෙමෙයි. හදිස්සියේ කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙහෙම කිව්වහම කෝ එහෙම නායකයෝ කියලා. ඉතින් එහෙම නායකයෝ පත් වෙන්නේ පත් කරගන්න පුළුවන්කම තියෙන්නේ බහුතර සමාජයක් තුළට මේ පණිවිඩය ගිහිල්ලා ධාර්මික පුද්ගලයෙකුට ඊට අවකාශ සැලසීමෙන් මිසක කොයි වෙලාවකවත් අධාර්මික සමාජයක් තුළ ඉදිරියට එන චරිත තුළින් ධාර්මික සංකල්ප බලාපොරොත්තු වෙන්න එපා. ඒක කවදාවත් සිද්ධ වෙන දෙයක් නෙමෙයි. ඒ කියන්නේ මේක සමාජය තුළ ධාර්මිකත්වය ගොඩනගෙන්නට ඕන. ඒ බඳු ධාර්මික සමාජයකින්මයි ධාර්මික ናයකයෙකු ගොඩනගෙන්න වෙන්නේ. ගොඩනගෙන්න වෙන්නේ. දැන් මිනිස්සුන්ගේ අධාර්මික දැන් ලෝකේ අපි මොන විදිහට කතා කළත් ලෝක විශ්වයේ ලෝකේ පැවැත්ම යන ක්‍රමවේදයක් තියෙනවානේ. මිනිස්සුන්ගේ අධාර්මිකකම් බහුල වෙන්න මිනිස්සුන්ගේ ආයු වර්ණ සැප බල මේ කරුණු ඔක්කොම අඩු වෙලා යනවා. මිනිස්සු ක්‍රමක්‍රමයෙන් අල්පේශාක්‍ය මේ කියන්නේ ආයුෂයෙන් අඩු වෙලා තාම අල්පායුෂ්ක බවට පත් වෙන කාලයක් එන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ. අවුරුදු 10ක ආයු ඇති කාලයේ බවට මිනිස්සු පත් වෙනවා ක්‍රමක්‍රමයෙන් ගිහිල්ලා. ඒතකොට බුදුරජාණන් වහන්සේ කාලේ 120 වයස් බහුතරයක් හිටියා. හැබැයි මේ කාලය තුල අපි දකිනවා අවුරුදු 120ක් ජීවත් වෙන්න ලේසියෙන් මම හිතන්නේ කෙනෙකුට පුළුවන් කමක් තියනවා කියලා. 100ක් ජීවත් වුණොත් ජීවත් වෙන්න බොහොම කලාතුරකින් කෙනෙක්. වැඩි ප්‍රතිශතයක් අවුරුදු 60 70 80 මේ කාලය ඇතුළත මේ පරලෝ යනවා. එතකොට දැන් බලන්න ආයු සම්පතිය කොච්චර මේ කාල සීමාව තුළ අඩු වෙලා තියෙනවද? තවත් වේගවත් ලෙස අඩු වෙනවා. ඒකට හේතුව මිනිස්සුන්ගේ අධාර්මිකකම් බහුල වෙනකොට. එතකොට දැන් මේ අධාර්මිකකම් බහුල වෙමින් පවතින මේ සමාජ ක්‍රමය තුළ ධාර්මික මිනිස්සු නැද්ද? ඕනෑ තරම් ධාර්මික මිනිස්සුත් මේ අතරතුර ඉන්නවා. හැබැයි සමස්ත සමාජ ක්‍රමය අකුසලයේ පැත්තට බරව තියෙන නිසා ඒ අර කාල විපත්තියට මුහුණ දෙන්නට අර ධාර්මික පුද්ගලයාට සිද්ධ වෙලා තියෙනවා. ධාර්මික මිනිස්සු නැතුව නෙමෙයි සමාජයේ ධාර්මික මිනිස්සු ඉන්නවා. හැබැයි අර සමස්ත සමාජයේ අධර්ම මූල ධර්ම තුල ක්‍රියාත්මක වෙන නිසා ඒ ප්‍රවාහයට නතු වෙන්න අර ධාර්මික මිනිස්සයට සිද්ධ වෙලා තියෙනවා. එහෙනම් අපි මේක නිවැරදි කරනවා නම් නිවැරදි කරන්න වෙන්නේ සමස්ත සමාජය අපහු එක තැනකට අරගත්තාමනේ දැන් අර ගිහිල්ලා මෘග සංවර්ෂාව වැහැලා මිනිස්සු ඒ Tamanට ඇති වෙච්ච විනාශය පිළිබඳව අර ඉතුරු වෙලා ඉන්න කීප දෙනා කල්පනා කරගෙන ඒ මිනිස්සු කල්පනා කරනවානේ අපහු අපි මේ මරා ගන්න හොඳ නැහැ. අපි බොරු කියන්න හොඳ නැහැ කියලා එක ශික්ෂාපද ටික අපහොර කඩන්නේ නැතුව අකුසලයන්ගෙන් හිත රැකගෙන ජීවත් වෙන්න පටන් ගන්නවා. ඒ පටන් ගන්නකොට මොකද වෙන්නේ? ඔවුන්ගේ ඉදිරි પરම්පරාව ඊට වඩා වැඩි කාලයක් ජීවත් වෙන්න පටන් ගන්නවා. එතකොට දැන් ඒ විදිහට අර සමාජ ක්‍රමය අපි අද වෙනස් කළොත් ඒ ලෝකේ පැවැත්ම අනුව ඒකේ ප්‍රතිඵල හෙට දවසේදී භුක්ති විඳින්න පුළුවන්කම ලැබෙයි. හැබැයි මේ අධර්ම මූලධර්ම මත ගොඩනැගුණු සමාජයේ සමස්ත සමාජය අපිට එකපාර හරවන්න බෑනේ. හැබැයි ඔබ අද ඉඳලා ඔබ හැදුනොත් මේ සමාජ ක්‍රමය හෙට වෙනකොට වෙනස් වෙයි. ඒ හින්දා තමන් හැදෙන එක තමයි මූලිකම දේ, තමන්ගේ හිත සකස් කර ගැනීම. දැන් ඔකදී කසපන්න සමාජයක් වශයෙන් සැලකනකොට ඇතැම් වෙලාවට ඉහළ ඉඳන් පහළට ගමන් කරන විලාසයකුත් තියෙනවානේ. දැන් පහළ ඉඳන් ඉහළට හැදෙන ක්‍රමයකුත් තියෙනවා, ඉහළ ඉඳන් පහළට හැදෙන ක්‍රමයකුත් තියෙනවා. කොතනින් හෝ ධාර්මික රජෙක් බිහි වෙනවා නම් ඒ ධාර්මික රජාට සමාජය යහපත් කිරීමේ හැකියාවක් තියෙනවා. ධාර්මික රජාට දැන් අපි ගත්තොත් එහෙම චක්කවර්ති සීහනාද සූත්‍රය වගේ රජ්ජුරුව ධාර්මික වෙනකොට අධාර්මික වෙනකොට කොහොමද සමාජ ක්‍රමේම අධාර්මික වෙලා යන්නේ? රජ්ජුරුව දැහැමි වුණොත් කොහොමද ධාර්මික වෙනකොට සමාජ ක්‍රමේ ධාර්මික වෙන්නේ? රජ්ජුරුව ගන්න වැරදි තීරණයක් නිසා ඇතැම් විට කොහොමද සමස්ත සමාජ ක්‍රමයට මේක බලපාලා මිනිස්සු සමස්ත සමාජයේම අධාර්මිකත්වයට අරගෙන ගිහිල්ලා තියෙන කියන එක බොහොම පැහැදිලිව චක්කවර්ති සීහනාද සූත්‍රයේදී පැහැදිලි කරනවා. එතකොට ඒක මේ උඩ ඉඳලා පහළට මේක ගලාගෙන යන විදිහ තමයි ඒක ප්‍රධාන වශයෙන්ම දැක්වෙන්නේ. එතකොට ඒකෙදි ඒ සමාජ ක්‍රමයේ දිහා බැලුවාම ඒක රාජාණ්ඩු ක්‍රමයක් ප්‍රධාන වශයෙන්ම. අද තියෙන්නේ ඊට වඩා වෙනස් පාලන ක්‍රමවේදයන්. අද දවසේදී පහළ ඉඳලා උඩට යන එක බොහොම පහසුයි ඉහළ ඉඳලා පහළට එනවට වඩා. හැබැයි යම් කිසි විදිහකින් හරි බොහොම සුළු ඉඩ කඩක් තියෙනවා. ඉහළ මට්ටමින් හරි ගියොත් පහළට යනකම් හදාගන්න පුළුවන්කම තියෙන. ඉතින් හෙට දවස වෙනකොට අපිට බලාපොරොත්තුවක් තියාගන්න ඕන නම් බලාපොරොත්තුවක් තියාගන්න ඕනේ ධාර්මික ක්‍රමයක් යටතේ තමන්ගේ මනස හික්මව ගන්න පුද්ගල චරිත බිහි කර ගැනීමෙන් මිසක
වෙනත් දෙයක් තුල නම් නෙමෙයි. සිදුවීමේ සම්භාවිතාව ඉතාම අඩු වුණත් ඉහළ ඉඳන් පහළටත් සමාජය හදන්න පුළුවන් මේ කාලේ වුණත් නමුත් අපිට පටන් ගන්න පුළුවන්කම තියෙනවා පහළ ඉඳන් ඉහළට හදාගෙන යන ක්‍රමවේදය. ඒක ඔබේ ජීවිතය තුලනේ පටන් ගන්න තියෙන. ඔබේ පවුල තුලින් මේක පටන් ගන්නට ඕන. එතකොට මේක විකාශනය වෙලා ගියාම සමස්ත සමාජයක් හදන්න පුළුවන්. මේක බෑ කියලා එක මොහොතකටවත් හිතන්නට එපා. මිනිස්යන්මයි වරද්දගත්තේ. ඒ මිනිස්යන්ටම තමයි මේක හදා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. නැතුව මේක හදන්න වෙන කොහෙන් හරි කවුරුත් ඇවිල්ලා හදන්න එනව නෙමෙයි. සබාධම් විසින් මේක සකස් කරන්නේ නැහැ. අප විසින්ම නම් වරද්දගත්තේ. අපටම තමයි මේක නිවැරදි කරන්නත් පුළුවන්කම තියෙන්නේ. ඉතින් මුළු ලෝකයක් හදන්න ඔබට හිතේ මේක කරන්න පුළුවන්ද? මේ රටක ජීවත් වෙන ඔක්කොම හදන්න පුළුවන්ද? ඔබ ඒ ගැන ලොකු මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ඔබ මහන්සි විය යුත්තේ තමන් හදා ගන්න පුළුවන්ද කියලා. ඒක ඔබට කරන්න පුළුවන් නම් ඔබේ පවුලේ උදවියව හික්මවා ගන්න පුළුවන් නම් ඇයි සමාජයක් හදන්න බැරි? හැම කෙනෙකුටම තමන්ට තමන් ගැන වගකීමක් ඇති කරගන්න පුළුවන් නම් මේක අමාරු කාරණාවක් නෙමෙයි. දැන් ඒ වගේම ලෝභ ද්වේෂ මෝහයන් සහ අලෝභ ද්වේෂ මෝහ පිළිබඳව කතා කරනකොට දුෂ්චරිත සහ සුචරිතයන් පිළිබඳව කතා කරනකොට තවත් වැදගත්ම කරුණකට අපි අවධානය යොමු කරන්න ඕන. දැන් ලෝභ ද්වේෂ මෝහයන් කියන එක යම් ප්‍රමාණයකට හඳුනාගත්ත පිරිසක් ඉන්නවා. සෑහෙන තරමක් හඳුනාගත්ත පිරිසක්. විශේෂයෙන්ම බණ දහම් අහන බණ භාවනා කරන පිරිස මේ ගැන යම් විඥානයක් තියෙනවා, දැකීමක් තියෙනවා. හැබැයි සමහර වෙලාවල් තියෙනවා කසපහඳුනේ මේ කෙලෙස් ධර්ම හරි වංචනික විදිහට සිත තුළ සැඟවී ඉන්නවා. කරන කියන දේවල් තුළ කෙලෙස් ධර්මයන් සැඟවී ඉන්නවා. ඒක භික්ෂුචර්යාවක වෙන්නත් පුළුවන්, ගෘහස්ථචර්යාවක වෙන්නත් පුළුවන්. කොහොමද මේ සැඟවෙන කෙලෙස් හඳුනාගන්නේ? මේ සැඟවෙන කෙලෙස් පිළිබඳව අපි බැලුවාම මේකට කියන වංචක ධර්ම කියලා. හිත වංචාවටපත් කරනවා. දැන් ඔබ කෙනෙක් වංචාවටපත් කරන්නේ මම ඔබ වංචා කරනවා කියලා ඇවිල්ලා කියලා එහෙම නෙමෙයිනේ. වංචාවටපත් කරන්නේ ඒක නොකියා තාම හොඳ කෙනෙක් විදිහට පෙනී සිටීමෙන් ඔබව මුලාවටපත් කරලා වෙන චරිතයක් වෙන දෙයක් වෙන පරමාර්ථයක් ඇතු වෙන්නේ ඔබට ඊටාම හිතයිශී විදිහට පෙනී සිටීමෙන් ඔබත් එක්ක ඉඳලා වංචා කරනවා හිතා ගන්නවත් බැරි වෙන විදිහට. එතකොට මේකනේ සාමාන්‍ය වංචාවකදී සිද්ධ වෙන්නේ. එතකොට හිතත් වංචා කරනවා. හිත වංචා කරනකොට ඒ වංචාව ඒ වංචනික භාවය කියන එක අර තේරුම් ගැනීම පහසු නෑ එච්චර. ඇයි අර වංචා කරනවා කියලා නෙමෙයි නෙන්නේ. දැන් ලෝභය ඇති වෙනකොට තරහව ඇති වෙනකොට අපි දන්නවා එන්නේ ලෝභය. එන්නේ තරහව කියලා අපි දන්නවා. එතකොට දැනගත්තාම ඒක ප්‍රහාණය කිරීම සඳහා ඒක දුරු කිරීම සඳහා අපිට පුළුවන් මහන්සි වෙන ඒකට උත්සාහවත් වෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි එහෙම වෙනකොට එහෙම වෙන්න පටන් ගත්තාම හිත විසින්ම මොකද කරන්නේ වංචක ධර්ම විදිහට අර කෙලෙස්යන්ම නියෝජනය කරන්න පටන් ගන්නවා. මොකද දැන් මේ කතා කරන්නේ මේ අපි මුලින්ම කිව්වා මේ මහ ප්‍රවාහයක් අකුසලයේ පැත්තට හිත හැම වෙලාවකදීම යොමු කරලා ඒ පැත්තට බොහොම ශක්තිමත් ලෙස ප්‍රවාහයක් විදිහට ගලාගෙන යනවා. දැන් මේ ප්‍රවාහයක් පහළට ගලන වතුර පාරක් අපි බැම්මක් බැඳලා මේක නතර කරන්න ගියොත් මොකද වෙන්නේ? අර දුර්වල තැන් වලින් මේක කඩාගෙන යන්න බලනවා. බොහොම ශක්තිමත් වුණොත් දෙපසින් හරි ඒකට යටින් ගිහිල්ලා හරි මේ වතුර පාර තව තැනකින් මතුවෙලා හරි යන්න බලනවා. ඒ කියන්නේ පොළොව එතන ශක්තිමත් නොවුනොත් එහෙනම් මොකද වෙන්නේ? පොළොව යටින් කඩාගෙන ගිහිල්ලා තව තැනකින් මතුවෙලා ආපහු අර ප්‍රවාහය ඒත් පහළට ගලාගෙන යන්න තමයි බලන්නේ. අන්න ඒ වගේ තමයි මේ මනසත් අපි මේක ලෝභ ද්වේෂ මෝහ කියලා අකුසල හඳුනාගෙන මේ අකුසල නතර කරන්න මේක වහලා දාන්න කියලා අපි උත්සාහවත් වෙනකොට අපි මහන්සි ගන්නකොට හිත මොකද කරන්නේ? ඒක ඒ විදිහට පෙනී සිටින්නේ නැතුව අන්‍යාකාරයකින් පෙනී සිටිනවා. එතකොට දැන් අපි ගත්තොත් එහෙම ලෝභය කියන ධර්මය දැන් කෙනෙක් ලෝභයට අකමැති. ලෝභයට අකමැති නිසා ලෝභය ඇති වෙනකොටම තේරුම් අරගෙන අපෝ මේ ලෝභය හොඳ දෙයක් නෙමෙයි කියලා ඒක වළක්වා ගැනීමට නිරන්තරයෙන් හදන කෙනෙකුට සමහර වෙලාවට මේ පරාර්ථ කාමචර්යාව පැත්තෙන් යාට ලෝභය උපදින්න පුළුවන්. පරාර්ථ කාමී කියලා කියන්නේ දැන් අනුන්ගේ යහපත කැමති වෙන බව නරක දෙයක් නෙමෙයිනේ. අනුන්ගේ යහපත කැමති කියන එක බව ඒ තියෙන කැමැත්ත කියන එක ඊටාම හොඳ දෙයක්. හැබැයි ඒ ස්වરૂපයෙන් ලෝභය ඉදිරිපත් වෙනවා. සමහර වෙලාවට හිතේ ලෝභය ඉදිරිපත් වෙනවා අර ස්වરૂපයෙන්. ඒකට කොහොමද ඒ ස්වરૂපයෙන් ඉදිරිපත් වෙන්නේ? දැන් සමහර වෙලාවට අනුන්ට උදව් කරලා තමන් පිළිබඳව ලාභ කීර්ති ප්‍රශංසා ගොඩ නැගෙන විදිහට යාගේ ජීවිතය හදා ගන්නවා සකස් කර ගන්නවා.
එතකොට එයා සමාජය තුළ මෙන්න මේ වගේ දන් දෙන කෙනෙක්, මේ වගේ හොඳ දානපතියෙක්, මේ වගේ වැඩ කටයුතු සිද්ධ කරන කෙනෙක්, එතකොට අනුන් ගැන මෙහෙම හිතන කෙනෙක් කියන ප්‍රතිරූපයක් නිර්මාණය කරගෙන එයා තෘප්තිමත් වෙන්නේ, එයා යැපෙන්නේ අර ප්‍රතිරූපය පිළිබඳව. සමහර විට එයාගේ ජීවිතය ඇතුළේ එයා ඇත්තටම අර ලාභය ලැබෙන්නේ නැත්නම්, කීර්තිය ලැබෙන්නේ නැත්නම්, ප්‍රශංසාව ලැබෙන්නේ නැත්නම් එයා කොයි වෙලාවකවත් අනුන් වෙනුවෙන් පෙනී සිටීමක් සිද්ධ කරන්නේ නැහැ. හැබැයි අර දේ පෙනී සිටිනවා නම් විතරක් තමයි ඒ දේ සිද්ධ කරන්නේ. ඒ කියන්නේ අනුන්ගේ යහපත දැකලා කරන දෙයක් නෙමෙයි. දැන් ඕක විශේෂයෙන්ම අපිට දකින්න පුළුවන්කම තියෙනවා මේ පරිභෝජනවාදී සමාජයක් නිර්මාණය වෙනකොට මේ සමාජය නිර්මාණය වීමේදී නිකම්ම අපි කියනවා ප්‍රචාරණය කියලා මාකටිං සිද්ධ කරනකොට ඒ පැවැත්ම පවා නිර්මාණය වෙන්නේ මේ දේවල් ලෝභය කියන දේ මුල් කරගෙන. අපි හිතුවේ නැතුණාට මේ වංචක ධර්මයක් තමයි මේක පසුපස්සේ තියෙන්නේ. අපි කෙනෙකුට දෙයක් දෙනවා, දෙන දේ තුලින් අපි බලාපොරොත්තු වෙනවා ඊට වඩා ලොකු ප්‍රචාරණයක් ලබා ගන්න. එතකොට පුද්ගල චරිත වලට වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් වෙනත් යම් ආයතනක වශයෙන් වෙන්න පුළුවන්. ඒක තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට දැන් ලෝභයම තවත් ස්වරූපයකින්, දැන් එයා ධන දහන්නේ වලට තියෙන කැමැත්ත විතරක් නෙමෙයි ලෝභය කියලා කියන්නේ. දැන් ලෝභය කියන දේම අනුන්ට උදව් කිරීම කියන හොඳ වේශයෙන් පෙනී සිටීමෙන් සම්පූර්ණම මේ පැත්තෙන් ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඔහු කීර්තියට බැඳෙනවා, ප්‍රශංසාවට බැඳෙනවා. කීර්තියට, ප්‍රශංසාවට බැඳෙනවා. ඒ ඔස්සේ ලැබෙන ලාභයට බැඳෙනවා. එතකොට ඒ ඔස්සේ ලැබෙන ලාභයට, කීර්තියට, ප්‍රශංසාවට බැඳිලා එයා ඒක ආස්වාදනය කරමින් වාසය කරනවා. දැන් එයාට මේක තේරුම් ගන්න හරි අපහසුයිනේ. දැන් ලෝභය කියන එකේදී අර විදිහේ ලෝභ නෙමෙයි. එයා දන් දෙනවා. එයා වැඩ කටයුතු කරනවා. එයා සමාජ සේවකයෙක්. සමාජ සේවය කරනවා. හැබැයි එයාගේ පරමාර්ථය ගත්තාම, බලාපොරොත්තුව ගත්තාම ඒ ඔස්සේ ලැබෙන කීර්තිය, ඒ ඔස්සේ ලැබෙන පිළිගැනීම, ඒ දේ තමයි එයා බලාපොරොත්තු වෙන්නේ. ඒක Tamanටම විනිශ්චය කරගන්න පුළුවන්කම දෙන්න. දැන් මේකෙදි මේ කියන්නේ අනුන් වෙනුවෙන් උදව් කරන ඔක්කොම දිහා මේ ඒ ඇහෙන් බැලිය යුතුයි කියන එකම නෙමෙයි. ඒක වංචක ධර්මයක්ද නැද්ද කියන එක විනිශ්චය කරගැනීමේ වගකීම තියෙන තමා සතුව. Tamanට හිත නැමෙනවා නම් හැම වෙලාවකදීම කීර්තිය, ප්‍රශංසාව ගොඩනැගෙන තැන්වලදී විතරක් අනුන්ට උදව් කරලා ඒ වෙනුවෙන් පෙනී සිටින්නත්, එහෙම නොලැබෙන තැන්වලදී ඒ වෙනුවෙන් පෙනී නොසිටින බවකුත් Tamanගේ හිතේ තියෙනවා නම් අන්න තේරුම් ගන්න වංචක ධර්මයක් කියලා. වංචක ධර්ම තේරුම් ගන්න හරි සූක්ෂම නුවණක් තියෙන්න ඕනේ. Tamanගේ හිත ගැන හොඳ අවධානයකින් පසු වෙන කමක් තියෙන්න ඕනේ වංචක ධර්මයේ තේරුම් ගන්න. දැන් බලන්න ලෝභය කියන එක කොච්චර දුරට අපිව වංචාවට පත් කරනවද කියන එක තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා නම් අපිට මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන්. දැන් සමහර වෙලාවට මේ දේශපාලකයෙක් කියන්නේ දේශපාලඥයෙක් වෙනකොට ඒ කෙනා මොකද කරන්නේ? ඒත් ඔය වංචක ධර්මයේ තුලම ඉන්නවා. එතකොට වංචක ලෝභය තියෙන කෙනෙක් හැටියට අපිට ඒ පුද්ගලයා පිළිබඳව යම්කිසි විදිහකින් හඳුනා ගන්න පුළුවන් නම් ඒක මේ කෙටි දැකීමකින් දැකලා හඳුනා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. සූක්ෂම ලෙස අපි ඒ චරිතයක් පිළිබඳව දැකලා විතරයි චරිත පිළිබඳව අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. විශ්වසේ ඊතර දස්සනේන. ඊටා කෙටි දැකීමකින් විශ්වාස කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ අපට අනුශාසනා කරන්නේ. ඒ වගේම තංචකෝ දීගේන අද්දුනා කියන. ඒ කියන්නේ මේ ඊටාමත් කෙටි කාලයකින් නෙමෙයි දීර්ඝ කාලයක් ඒ චරිතය පිළිබඳව ඇසුරු කරලා ගති ලක්ෂණ පිළිබඳව දැනගෙන ඒකට අර මවාපාන චරිත නෙමෙයි ඇත්ත චරිත හොයාගන්න පුළුවන්කම තියෙනවා. එතකොට අන්න ඒ විදිහටයි පුද්ගලයෙක් පිළිබඳව අපිට විනිශ්චය කරගන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි අපිට දැන් ලෝභයෙන් අභිභූතද කියලා නැද්ද කියන එක පිළිබඳව විනිශ්චය කරගන්න මිම්මක් තියෙනවා. දැන් බලන්න ලෝභයෙන් අපිත් ඈත් වෙලා ලෝභයෙන් ඈත් තුන චරිතයක් නම් අපේ ප්‍රිය චරිත බවට පත් වෙන්නේ. අර වංචක ධර්ම වලින් යුක්ත චරිතයක් අපිට ප්‍රිය චරිතයක් බවට පත් වෙන්නේ නැහැ. එතකොට අපේ ප්‍රධානියෙක් හැටියට කෙනෙක් හොයා ගන්නවා නම් අපි නායකයෙක් හැටියට අපි හොයා ගන්නවා නම් අපි හොයන්නේ අපි වගේම වංචක ධර්මයන්ගෙන් නොයැපෙන පුද්ගලයෙක් තමයි අපි හොයාගන්න පෙළඹෙන්නේ. ඒකට බලන්න අර සුළු දේවල් වුණාට අපි මේ දේවල් ගැන අවධානයෙන් යුක්තව අපි නිවැරදිව කටයුතු කරනවා නම් අපේ ජීවිතය සකස් කරගන්න තැන අපේ පවුලේ සමාජිකයෝ ටික හදාගන්න තැනින් අපි ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා නම් ඒක සමස්ත සමාජයේටම පැතිරී යන ආකාරය පිළිබඳව මම හිතන්නේ ඔබටම තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට හිත වංචා කරනවා. සමහර වෙලාවට හොඳ කෙනෙක් වුණත් හොඳ කෙනාවත් වංචා කරනවා. මෙන්න මේ ස්වරූපේ
ඒ කියන්නේ තමන් ඊට පස්සේ සමාජය තුළ කැපී පෙනීම වෙනුවෙන් එයා ලෝභයම පාවිච්චි කරනවා. එතකොට මේකත් අකුසලයක්. හැබැයි වංචක ධර්මයක් විදිහට පෙනී සිටිනවා. ඒ වගේම ඇතැම් වෙලාවට කෙනෙකුට මේ ධාතු කම්මිතාව. ඒ කියන්නේ දීමෙහි ඇති කැමැත්ත. දැන් ලෝභය කියලා කියන්නේ සම්පූර්ණම නොදී ඉන්නවා කියන එක. ඒකට දැන් දෙනවා කියන්නේ අලෝභයනේ. සම්පූර්ණම ඒකට ප්‍රතිවිරුද්ධ දෙයක්. ලෝභයට ප්‍රතිවිරුද්ධයි දෙන එක අලෝභය. හැබැයි දෙන්න කැමැත්ත කියනකොට ලෝභය සහ මේකට සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ දෙයක් විදිහට පෙනී සිටිනවා ලෝභයම. ඒ කියන්නේ ලෝභයට ප්‍රතිවිරුද්ධ දෙයක් හැටියට ලෝභයෙන් පෙනී සිටිනවා. ලෝභයට සම්පූර්ණම ප්‍රතිවිරුද්ධ දෙයක් හැටියට ඒ ලෝභයම පෙනී සිටිනවා. දැන් දෙන්න කැමැත්ත කියන එක අලෝභයෙන් කරන දෙයක්. එතකොට ඒ අලෝභ සහගත දේ විදිහට වුණාට පෙනී සිටින්නේ මොකද්ද? ලෝභය කියන එක. අර මේ මායя බුදුරජාණන් වහන්සේගේ වේශයම වාගෙන ආවා වගේ දෙයක් නේ. දැන් මේ ලෝභය සහ අලෝභය කියන චෛතසික දෙක එකට යෙදෙන්නෙත් නැහැ. එකට යෙදෙන්නෙත් නැහැ. එතකොට අර මායя එක වෙලාවකදී බුදුරජාණන් වහන්සේගේ මේ වේශයම වාගෙන ආවා වගේ අර ලෝභය කියන දේ මේනවා අලෝභය කියන වේශය අරගෙන. එතකොට අර ධාතුකාමතාව කියලා කියන ධාතුකම්මිතා එක දෙන්න කැමැත්ත තියනවා යා. එතකොට දෙන්න කැමැති වේශයෙන් යාට ලෝභය ඇවිල්ලා එයා දීමෙහි පරමාර්ථයේ බවට පත් වෙලා තියෙන්නේ. එයාට ඒ දීම තුල එයා හොඳ දානපතියෙක්, එයා හොඳ මේ සමාජ සේවකයෙක්, එයා මේ වගේ කටයුතු කරන කෙනෙක්. ඒ තුල බලාපොරොත්තු වෙන ලාභ, කීර්ති ආදී දේවල් තුල තමයි එයාට ඒ වගේ දේවල් ඇති වෙලා තියෙන්නේ. සමහර වෙලාවට එයා පුංචි දෙයක් දීලා ඊට වඩා ලොකු දෙයක් බලාපොරොත්තු වෙනවා. සමහර වෙලාවට පරිත්‍යාග කරන්න ඉතාම සුළු දෙයක්. එයා එකෙන් බලාපොරොත්තු වෙන ප්‍රතිචාරය, සමාජ ප්‍රතිචාරය ඒක ඉතාමත් විශාල දෙයක්. එතකොට සමහර වෙලාවට මිනිස්සු අසරණ කෙනෙකුට දෙයක් දෙනවා. ඒ දේ දෙනවා විතරක් නෙමෙයි සමහර වෙලාවට ඒක ලෝකයට ප්‍රකාශ කරන විදිහ. දැන් අපිට ප්‍රකාශ කරන්න පුළුවන් ප්‍රකාශන විදිහින් තියනවානේ. අපිට කියන්න පුළුවන් මම මෙහෙම කුසලයක් කළා මේක අනුමෝදන් වෙන්න කියලා කියන්න පුළුවන් අනිත් අයට. ඒක අනුමෝදන් කිරීමෙහි තියෙන කැමැත්ත. අපි අසරණ කෙනෙකුට මම අද මේ විදිහේ පොත්පත් ටිකක් දුන්නා මේක අනුමෝදන් වෙන්න. දැන් සමහර කෙනෙක් ඉන්නවා මේ බලන්න මේ අය බොහොම අසරණයි කියලා තමාව හුවා දක්වා ගනිමින් ඒ දේ කරන පිරිසුත් ඉන්නවා. එතකොට මෙන්න මේ වගේ චරිත අපිට සමාජය තුළ ඕනෑ තරම් මුණ ගැහෙනවා. එතකොට මේ තියෙන්නේ මොකක්ද? ඒක නා අර ලෝභයට මේ වසඟ වෙලා නැතිනම් ලෝභයට අහු වෙලා. හැබැයි ඒ ලෝභේ පෙනී සිටින්නේ මොකද්ද? එයාවත් දන්නේ නැහැ. අලෝභයේ වේශයෙන්, අත්හැරීමේ වේශයෙන් එයාව වෙලාගෙන තියෙන්නේ ලෝභය කියන එක පිළිබඳව ඒ කෙනාට අවබෝධයක් නැහැ. එතකොට සම්පූර්ණම අලෝභය කියලා හිතාගෙන හිටියත් එයාගේ ජීවිතය තුළ එයා කටයුතු කරලා තියෙන්නේ දේවල් දෙන්න ගියත් ඒක ලෝභ සහගත මට්ටමක ඉඳලා තමයි ඒක වටා පරිවාර කොටගෙන. ඒ කියන්නේ දෙන වෙලාවේදී දෙන සිත කුසල සිතක් උපදින්න පුළුවන්. ඒක නෑ කියලා නෙමෙයි මේ සිත් වශයෙන් බෙදලා කියනවා එහෙම නෙමෙයි. හැබැයි ඒක පරිවාර කොට තියෙන්නේ අකුසල් සිත් ටිකක් ඔක්කොම ලෝභ සහගත සිත් වලින් තමයි ඒක පරිවාර කොට තියෙන්නේ. ඒකට අර ලෝභය කියන එක හාත්පස ජීවිතේ ආවරණය කරගත්තාම ඒක ඒ මනුස්සයාගේ ජීවිතයේ සම්පූර්ණම දුකට අරගෙන යන ඒ මනුස්සයාවත් දන්නේ නැතිව. ඉතින් ඒ නිසා අපි තේරුම් ගන්නට අවශ්‍යයි මේ වංචක ධර්ම අපේ හිත වංචා කරන විදිය පිළිබඳව. එතකොට දැන් සමහර කෙනෙකුට ලෝභය ඉදිරිපත් වෙන විදිහ තමයි මේක මේ කතඤ්ඤතාවේශය. ඒ කියන්නේ කලහි ගුණ දන්නවා. කලහි ගුණ සලකනවා. දැන් කලහි ගුණ සලකනවා කියන එක ඊටාම හොඳ දෙයක් නේ. අපි කල ගුණ සලකනවා කියලා කියන්නේ. එතකොට අපි කෙනෙකුට කෘතඥතාපූර්වක කටයුතු කරනවා කියන එක විදිහට ලෝභය ඉදිරිපත් වෙනවා. දැන් සමහර වෙලාවට දරුවෝ දෙමව්පියන්ට සලකනකොට දරුවෝ ගුරුවරුන්ට සලකනකොට දැන් ඒ අය පිළිබඳව තියෙන ආදරය සහ කෘතඥතාවය කියන මේ දේ විදිහට පෙනී සිටිනවා මේ ලෝභය කියන එක. එතකොට මේක කළ නිසා තමයි මම මේ කැමැත්තෙන් මේ අය අසුරු කරන්න කියන තැනින් ඒ කෘතඥතාපූර්වක භාවයෙන් උපදිනවා ලෝභය කියන දේ. එතකොට දැන් හිතන්නේවත් නැහැනේ සමහර වෙලාවට ඒ කෘතඥතාවයක් මුල් කරගෙන කලෙහි ගුණ හඳුනගෙන කලෙහි ගුණ දන්නා කම කියන ගති ලක්ෂණය කුසලයක්. ඒක යහපත් දෙයක්. ඒ යහපත් දේ වේශයෙන් ලෝභය ඉදිරිපත් වෙලා ක්‍රියාත්මක වෙයි කියලා හිතන්නේ නැහැනේ. හැබැයි ඇතම් කෙනෙකුගේ මනස තුළ ඔය කෘතඥතාවයෙන් තමයි ලෝභය කියන දේ නිර්මාණය වෙන්න පටන් ගන්න. එතකොට දැන් මෙන්න මේ විදිහට හිතක් වංචා කරන්න පටන් ගත්තාම
තමන් නොහිතන ආකාරයන්ගෙන් නොහිතන පැතිවලින් තමන්ගේ හිත ආවරණය කරගනු ලබනවා. තමන් නිකන්වත් හිතන්නේ නැති නිකන්වත් කල්පනා කරන්නේ නැති ඊටාම සූක්ෂම පැතිකඩවල් වලින් තමන්ගේ හිත ආවරණය කරන මේකට තමයි වංචා කරනවා කියලා කියන්නේ. හිත වංචාවක් කරනවා. දැන් වංචාවක් කරනකොට මුලින් කිව්වා වගේ ඒක කියලා කරන දෙයක් නෙමෙයි. පෙර දැනුම් දීමකින් තමන්ගේ ස්වභාවය ඉදිරිපත් කිරීමක් නෙමෙයි. වෙනස් ස්වභාවයකින් ඇවිල්ලා පෙනී සිටීමක්. දැන් ඔයගෙම මොනේ කසපහඳුන නේද මේ රාගය එනවා නේද මෛත්‍රිය වේශයෙන්. මේ විදිහටම රාගය කියන දේ මෛත්‍රී වේශයෙන් ඇති වෙනවා. දැන් අපි තව කෙනෙකුට කැමති බොහොම ඊටාම මේ එයාගේ යහපත කැමති, එයා දුකටපත් වෙනවට අකමැති. අපි ඒ කෙනා පිළිබඳව බොහොම මෛත්‍රී සහගත අදහසක් තමයි තියෙන්නේ. අපි හිතනවා හිතේ තියෙන මේ කුසල සහගත මෛත්‍රී භාවයයි කියලා. හැබැයි මෛත්‍රී භාවය කියලා තිබුණාට මෛත්‍රී වේශයෙන් ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? රාගයම තමයි මෛත්‍රී වේශයෙන් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඇතැම් වෙලාවකට මේ රාගයම තමයි මේ විදිහට උදව් කිරීම ආදී වේශයන්ගෙන් ඇවිල්ලා තියෙන්නේ. රාගයම තමයි ඇවිල්ලා තියෙන්නේ. අන්න ඒ නිසා මේ වංචක ධර්ම පිළිබඳව අපි නිරන්තරයෙන්ම අවධානයෙන් පසුවිය යුතුයි. දැන් අපේ හිත වැඩ කරන විදිහ ගත්තාම මේ වංචක ධර්ම එක එක ආකාරයන්ගෙන් අපේ හිත ආවරණය කරන විදිහ ගත්තොත් එහෙම ඉතාමත් ලොකු පරාසයක් අරගෙන කතා කරන්න පුළුවන්කම තියෙනවා. තරහව ගත්තත් එහෙමයි, තරහව ගත්තත් විවිධ පැතිකඩවල් වලින් කතා කරන්න පුළුවන්. තරහ කියන එකට මුළුමනින්ම ප්‍රතිවිරුද්ධ ගතියක් නේ මෛත්‍රිය කියන එක. හැබැයි මෛත්‍රී ව්‍යාජයෙන් තරහ ඉදිරිපත් වෙනවා. මෛත්‍රිය විදිහටම ඇවිල්ලා තරහව කියන දේ ඉදිරිපත් වෙනවා. විතරක් නෙමෙයි දැන් සමහර වෙලාවට දැන් ඒකට කිසිම සම්බන්ධයක් නැහැ. අපි අසුබේ බලනවා කියන එක. අසුබ භාවනාවක් වගේ කරනවා කියන එක. දැන් සමහර වෙලාවට ඒ අසුබේ විදිහට ඉදිරිපත් වෙන්නේ අර හිතේ තියෙන ද්වේෂය. කෙනෙකුගේ තියෙන අසුබ නිස්ෘත ස්වභාවය ගැන බලන්න ගිහිල්ලා හිතේ ද්වේෂය තමයි ඒ ඔස්සේ යටින් වැඩ කරලා තියෙන්නේ. සමහර වෙලාවකදී අපි මේ හිතේ දේවල් පිළිබඳව අපි අල්පේච්ඡාදී ගතිගුණ පිළිබඳව ඇති කරගෙන ගිහිල්ලා හිතේ ද්වේෂය තමයි උපද්දගෙන තියෙන්නේ. ඒ කියන්නේ දැන් අල්පේච්ඡතාවය කියන්නේ හොඳ දෙයක් නේ. ලද දෙයින් සතුටු වෙනවා. මේ සන්තුෂ්ඨිතාවය ඒ වගේම Tamanට ඒ දේවල් පිළිබඳ තණ්හාවෙන් අසුරු කරන්නේ නැහැ. මේ වගේ දේවල් ගැන අල්පේච්ඡ සන්තුෂ්ඨිතා කියලා කියන්නේ ಗುಣධර්ම. මේ ಗುಣධර්ම වේශයෙන් ඇතම් වෙලාවට හිතට ඉදිරිපත් වෙන්නේ මොනවද කියලා බැලුවොත් එහෙම බලාගෙන හිටියොත් එහෙම හිතට ඉදිරිපත් වෙන්නේ මේ ද්වේෂය තමයි ඉදිරිපත් වෙන්නේ. දැන් සමහර වෙලාවට යම් හැකියාවක් තියෙන කෙනෙක් හොඳ වාහනයක් අරගෙන යනවා දැක්කොත් එහෙම ඒක පිළිබඳව බලාගෙන ඉන්න කෙනෙකුගේ හිතේ ඇති වෙන්නේ සමහර වෙලාවට වංචක වශයෙන් ඇති කරගන්න ද්වේෂයක් තමයි උපදින්නේ. අපිට ওই ලොකු දේවල් ඕනේ කියලා දේවල් නැහැනේ. අපිට ওই කැමැත්ත නැහැ. අපි ඌව පස්සේ පන්නන අය නෙමෙයි. අපි ඒකත් එක්ක ජීවත් වෙන අය නෙමෙයි. අපිට ඒව අවශ්‍ය නැහැ. අපි බොහොම ලද දෙයින් සතුටු වෙලා අපි බොහොම මේ අල්පේච්ඡව බොහොම නිහතමානීව ජීවත් වෙන මිනිස්සු. ඒතර තමන්ව සාධාරණීකරණය කරගන්නවා. තමන්වත් දන්නේ නැහැ එතන වැඩ කරලා තියෙන්නේ අරකට එක්ක තියෙන ගැටීම හිතේ. එතකොට මෙන්න මේ ගැටීම් නිස්ෘත ස්වභාවය කියන දේ ද්වේෂය පෙනී සිටිනවා තමන්ව මේ වංචා කරමින්. එතකොට ඒක පෙනී සිටින්නේ ಗುಣධර්මයක් විදිහට. මිනිස්සු හරි අල්පේච්ඡයි, හරි සන්තුෂ්ටි, හරි සතුටුයි කියන අදහසින් තමයි ඉන්නේ. හැබැයි ඒ අල්පේච්ඡ සන්තුෂ්ටි ගුණයේ විදිහට පෙනී ඉඳලා තියෙන්නේ අර වංචක ද්වේෂය. සමහර ලෝභයත් ඒ විදිහටම තමයි අල්පේච්ඡ සන්තුෂ්ටිතාදී දේවල් තුළ ඇතැම් වෙලාවට ලෝභය දැඩි ලෙස පෙනී සිටිනවා. ඒ කියන්නේ දැන් මිනිස්සු සාමාන්‍යයෙන් දෙයක් දෙන්න කැමති ඉන්නේ අල්පේච්ඡ සන්තුෂ්ටිතා ගුණ තියෙන කෙනෙකුට. ඒකට අර ලාභ ප්‍රයෝජන තකා අල්පේච්ඡ සන්තුෂ්ටිතා ගුණ පෙන්වන්න හදනවා. ඒ ගුණ උපදව ගන්න හදනවා. එතකොට ඒ විදිහට ඒ චරිත නිර්මාණය කරගත්තාම තව අනිත් අය ඇවිල්ලා එතෙන්ටම දේවල් දෙයි කියන. දැන් අර දායකයන්ගේ සිත්වල ශ්‍රද්ධාව ඇති වෙනවානේ කියලා ඒ බඳු අදහසකට මුවා වෙලා සක්මන් කරනවා. සමහරවිට භාවනා කරනවා. පරියන්ක බැඳගෙන ඉන්නවා. එතකොට ඔහුවම රවට්ට ගන්නවා. ඔහු හිතන්නේ මේ දායකයන්ට ශ්‍රද්ධාව ඇතුණම ඕන් කුසල් කරගන්න ඕන කියලා. හැබැයි තමන් තුල තියෙන අකුසලේ පේන්නේ නැහැ. තමන් තුල තියෙන අකුසලයේ පේන්නේ. තමන් කුසල සංඥාවන්ගෙන් අකුසලයේ තුල තමන්ගේ ජීවිතය පවත්වා ගැනීම තමයි අපිට එතනදී හඳුනා ගන්නට තියෙන ප්‍රධානම දේ බවට පත් වෙන්නේ. මෙන්න මේ විදිහට මේ වංචා කිරීම කියන එක හිත වංචා කිරීම ලෝභයෙන්ුත් සිද්ධ කරනවා, ද්වේෂයෙන්ුත් සිද්ධ කරනවා, ඒ වගේම මෝහයෙන්ුත් සිද්ධ කරනවා. දැන් මෝහයෙන් උනත් වංචාවක් විදිහට මම හිතන්නේ වැඩිපුරම අපි නොහිතුවට මිනිස්සු වැඩිපුරම වංචා කරන දේ මෝහය පෙනී සිටීමෙන් වංචක ධර්මයක් විදිහට. ඒකට හේතුව දැන් මිනිස්සුන්ට ප්‍රඥාවේ වේශයෙන් මෝහය පෙනී සිටිනවානේ.
දැන් මම ඔකට කියන්නේ දැන් අපි විද්‍යාව කියලා කියනවා අවිද්‍යාව විද්‍යාව. ඒ කියන්නේ විද්‍යාව කියලා අපි කතා කරනවා අවිද්‍යාවට තමයි විද්‍යාව කියලා අපි කතා කරන්නේ. එතකොට එතන යථාර්ථය නොදන්නාකම කියන අවිද්‍යාව තුළ අපි විද්‍යා මූල ධර්ම පිළිබඳව කතා කරනවා. එතකොට අන්න ඒ විදිහට අපි ප්‍රඥාව කියලා අද ලෞකික විෂය පරාසයන් පිළිබඳව තියෙන ප්‍රඥාව කියලා අපි කතා කරනවා. සම්පූර්ණ මේ විදිහට පෙනී සිටලා තියෙන මෝඩකම. මෝහය තමයි ඉදිරිපත් වෙලා තියෙන්නේ. දැන් පවතින දෙයක යථාර්ථය අවබෝධ නොකරගන්නා වූ අවිද්‍යා සහගත මෝහය සෑම තැනකම මිනිස්සුන්ගේ නියෝජනය වෙලා තියෙනවා. අපි එතන හරි උගතෙක් කියලා කියන තැනක ඒ මනුස්සයා ඇහැට පේන රූපය පිළිබඳව දකින්නේ අනිත්‍ය පිළිබඳව මේ අවබෝධයක් ඇත්තේ නැහැ. අනිත්‍ය පිළිබඳව භාවනාවක් ඇත්තේ නැහැ. හිතේ වැඩිමක් ඇත්තේ නැහැ. අනාත්ම දුක්ඛ ලක්ෂණ පිළිබඳව අවබෝධයක් ඇත්තෙත් නැහැ. එතකොට එතන පවතින්නේ ඇත්තටම විද්‍යාවක්ද අවිද්‍යාවක්ද? පවතින ධර්මයේ පිළිබඳව නොදන්නාකම කියන මෝහය තමයි එතන බොහොම උද්ගත වෙලා තියෙන්නේ. එතකොට දැන් හැබැයි යා ප්‍රඥාවන්තයෙක්නේ. අපි කියනවා යා නුවණැත්තෙක්, හොඳ නුවණක් තියෙන කෙනෙක්, ප්‍රඥාව තියෙන කෙනෙක්. හැබැයි ශාසනයේ ප්‍රඥාව කියන චෛතසිකය නැතිනම් නුවණ කියන දෙයට සාපේක්ෂව අපි මේක හරියට තීරණය කරගන්න ගියොත් එහෙම සමහර විට කම්මස්සගත සම්මාදිට්ඨියක් නැහැ. කර්මයේ කර්මඵලයේ දන්න නුවණත් ප්‍රඥා චෛතසිකයත් එතන පාවිච්චි වෙලා නැහැ. එතකොට දැන් සම්පූර්ණම ප්‍රඥා වේසයෙන් පෙනී සිටලා තියෙන මොකද්ද? නුවණ හැටියට පෙනී සිටලා තියෙන ජීවිතය තුළ මෝහය කියන ධර්මය තමයි පෙනී සිටලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට මුළු සමාජය තුළම එක්ක ඍජුව ඉදිරිපත් වෙන අකුසල මූලයන්ට මුලා වෙලා ඉන්නවා. එහෙමත් නැතිනම් වක්‍රාකාරව පෙනී සිටින අකුසල මූලයන්ට මුලා වෙලා ඉන්නවා. ඍජුව හෝ වක්‍රාකාරව පෙනී සිටින අකුසල මූලයන්ගෙන් සම්පූර්ණම මිනිස්සු මුලාවටපත් වීම කියන එක අපිට ප්‍රධාන වශයෙන්ම හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා අද දවසේදී. අද දවසේදී විතරක් නෙමෙයි මොන කොයි කාලෙක බැලුවත් මේ දේ අපිට සමාජය තුළ විශේෂයෙන්ම දකින්න පුළුවන්කම තියෙනවා, හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. විද්‍යාව දන්න කෙනාය උගතාය කියන තැනත් මෝහය කිරුළු පැලඳගෙන ඉන්නවා නම් කොහොමද මේක තේරුම් අරගන්නේ? ඒ ලෝභ ද්වේෂ මෝහයන් ඒ ස්වභාවයෙන්ම පෙනී නොසිට වෙනත් ස්වභාවයන්ගෙන් පෙනී සිටමින් මේ සත්වයා බෙහෙවින්ම මුලා කරනවා. ඒ නිසාම තමයි මේ සංසාරي ඉක්මවා ගන්නට බොහොම අමාරු වෙන්නේ. දක්ෂ කොට වියපු වටු වැද්දාගේ වටු දැලෙන් ලේසියෙන් වටුවේකට ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේ කෙලෙස් ජාලයෙන් කොහොමද නිදහස් වෙන්නේ? මේකට සුනිපුන ඥානයක් තියෙනට ඕන. Tamanගේ සිත පිළිබඳව ඉතාමත් හොඳින් පරීක්ෂා කර බැලීමේ හැකියාවක් තියෙනට ඕන. ධර්මාවබෝධය තමයි වැදගත් වෙන්නේ. ධර්මයේ හොඳට අහලා ඒ ධර්මයේ අනුව Tamanගේ ජීවිතය විශ්ලේෂණය කරලා බලන්න පුළුවන් නම් ඔබට පුළුවන් ඔබේ සිත හොඳින් හඳුනා ගන්න, මේ කෙලෙස් ධර්ම අකුසල ධර්මයන් හඳුනා ගන්න පුළුවන්. එතකොට මේවා දුරු කරගන්න ඔබට මාවත ඊටම පැහැදිලි වෙයි. ඉතින් මේ ධම පුළුවන් තරම් ඇසුරු කරන්න ඕන. ලෞතුරු ධර්මයේ ඇසුරු කරන්න ලැබිච්ච වෙලාවෙදිත් මේක ඇසුරු කරලා මේක හරියට තේරුම් අරගන්න නැත්නම් කවදද මේ ගමන යන්නේ? ඒ නිසා මේ ලැබිච්ච මොහොතෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්නත් කියලා සිහිපත් කරමින් අදට මේ සාකච්ඡා මණ්ඩපේ නිමවට පත් කරනවා. අද සාකච්ඡාවට වැඩම කොට වදාළ ලබනෝරුව කන්දාරණ සේනාසන අධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති කොත්මලේ කුමාර කස්සප පඬිතු හාමුදුරන් වහන්සේට අපි කෘතවේදීව පුණ්‍යානුමෝදනා කරනවා මේ උත්තරීතර දහම් කරුණු පැහැදිලි කරලා දීම නිමිත්තෙන්. ඒ වගේම පින්වත් ඔබ සෑම සිළු දෙනාටම මේ උතුම් ධර්ම සාකච්ඡාව ශ්‍රවණය සඳහා දායකත්වයෙන් කටයුතු කරන සත්පුරුෂයන් පිළිබඳව සිහිපත් කරන්න ඕන. අද මේ වැඩසටහනේ දායකත්වයෙන් කටයුතු කරනවා ඉනෝකා අලහකෝන් මහත්මිය, සකුණ ජයසූරිය මහත්මයා කියන පින්වතුන් විසින්. අරමුණු වශයෙන් නැති කරගෙන තියෙනවා ගුණරත්න අලහකෝන් පියතුමා, සුමනාවති වැලිකල මෑණියන්, පියසේන ජයසූරිය පියතුමා, කුසුමා අලහකෝන් මෑණියන් කියන මේ පින්වතුන්ට පුණ්‍යානුමෝදනා කිරීමට, ඒ වගේම ඉනෝකා අලහකෝන් මහත්මියගේ ජන්මදිනය සිහිපත් කරගන්නවා 50 වෙනි ජන්මදිනය ජූනි මාස 10 වෙනි දිනට යෙදී තිබෙන. ඒ වගේම රිෂින්දු සන්දීප ජයසූරිය පුතුණුවන්ගේ 12 වෙනි ජන්මදිනය සිහිපත් කරගන්නවා ජූනි 21 වෙනි දිනට. ඒ දෙපළට ආශිර්වාද කිරීමටත්, ඒ වගේම සකුණ ජයසූරිය මහත්මයා, සඳිත්‍යා ජයසූරිය දියණිය, සඳික ජයසූරිය පුතුණුවන් ඇතුළු සෑම සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමටත් බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවර
දරණාගම කුසල ධම මහින්පාණන් වහන්සේට පුණ්‍ය අනුමෝදනා කිරීමටත් මාධ්‍යාලයේ කටයුතු කරන සෑම සියලු දෙනාටත් මේ සාකච්ඡා මෙහෙවන ස්වාමින් වහන්සේලාට ආශිර්වාද කිරීමටත් පින්වතුන් බලාපොරොත්තු වෙනවා. කල්පනා කරගන්න ඔබ විසින් ඊ타ත්ම සත්පුරුෂ අදහසින් යුක්තව රැස් කරගත්ත මේ උදාාරතර කුසල අනිසංස ධර්මයන් ප්‍රථමයෙන්ම ලෝසසුන් සුරකින්න ඔබ අප සුරකින්න දෙවියෝ මේ පින් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වෙත්වායි සාදු කියලා පින් අනුමෝදන් කරන්නේ. ඒ වගේම සඳහන් කළ ඥාතීන් ප්‍රධානව පින්වත් ඔබ අප නමින් මිය ගිය මෙලෝ පරලෝකගත වර්ග පරම්පරා අනුයාත සියලු ඥාති හිතයිශීනොත් පින් කැමැති හැම සත්වගත මේ පින් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වෙත්වා දුකින් මිදී සුවපත් වී ලෞතුරු නිවනින් සැනසීම ලබත්වායි සාදු කියලා පින් අනුමෝදන් කරන්නේ. ජන්මදිනයේ සිහිපත් කරන පින්වතුන් ඇතුළුව දායකත්වයෙන් කටයුතු කරන පින්වතුන්ටත් ධර්මමුණුබුරන් ඇතුළු පවුලේ සැමට ඥාති හිතවතුන් සියල්ලන්ටමත් සදේවක ලෝකයාටත් පුණ්‍ය ශක්තිය බලයෙන් තුනුරුවන් ගණන් තුගුණ බලයෙන් දෙව් රැකවරණින් නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා දැහැමි සිතුම් පැතුම් දියුණු වේවා දෙලවත් යහපත් වේවා ලෞතුරු නිර්වාණ ශාන්තියෙන් සැනසෙන්නට මේ පින් හේතු වාසනා පාරමී වේවා සියලු දෙනාටම තෙරුවන් සරණයි.